drive sa mga bibigyan namin sa atin bibigyan namin. Palumin ko ang sirapisi ko sa sato na may baso na ang tuwag na pali at tuwag na. At tuwag siya ang madre bibigyan namin. Ugohan si Tawang, Sultawan Tendu Bihipan Latino may asara na manusik aba dito yan, Sultawan Tendu Bihipan Latino. Dito mo tarang ati ba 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 ba. Seluruh desa nak kubusian landam, adilina, apa umumnya manusia itu penutup apa na ekakaya kita, administrasinya, katolik samahave, salutorian, dihis sanggaya, saha bauda kandai ma, adilina apa ayatnya tentang sini nama. Obasi allah kita madrin aduh di na pelikan no apa ayatane beruwe, mama hamdulillah deh nak kiti mak aku dekiala, mama deh nanti umiya arunalu manusia kalau kau nak utta apa naik kakei, ayatane baru ayatane dari di aja kerjakari kerana wa, mak kiti in hamdulillah deh nama apa ayatane kumak dekiane kagiana, allah dah nama apa samaje manusia kalau kau sambande khandaya mak kini nama. एक अंदा है मत मूली का प्रतिकार है कि हमें हादसी ताम खालबल कारी पाठ में मार्सिक रोगी इनसे दिलवा ये रोगी अभी टा मूली का प्रतिकार की दिन संधा मुलायकल शिक्षण रोहल वागे विशेषित रोहल वाले तामाय प्रतिकार लाभन ने एक अंदा है मत मूली का प्रतिकार लाभल तराम हादसी कलहा कारी कंदा है मत एक अंदा है मत एक नवता निवेशित योगकरण लोनी साय संधाय योगकरण लोनी ये प्रतिकार दीर्घ काल नहीं होगा न लोनी अतिं ये मट्ट मट्ट निवेशित यावान न फेरा अभी ये वाट्टू वक्त ये ना परिसरें विधि मार्क कर ला ये गोलों निवेशक टा यान न फेरा ये गोलों के सीएल में सामान्य करें तो नवता यातायात के टा पाठकरण मीडियम से मेंटल हेल्थ रिहैबिलिटेशन यूनिट या कमाई भूमि या आयतने के लिए आने अतरम आप ये क्या दिखाने ये अक्यूट तत्व इन रोगी नवतर में आयतने टके ना ला में तो ना अतरम यहाँ लगे निवाहन टा उड़ाक समाना बाटू परिसर है ना में निवाहन टा उड़ाक समाना वो एक और लोन टा तमंगे सामान्य खटे तो है कि अन्य अलगे पिल्सु का मगे अन्य बलान ने सामान्य खटे तो कैने बलान ने यहाँ लटे कैम भी म पीड़िवाल टे गान ना विद्या उधे पीड़िवाल टे नेगेटिव ना विद्या व्यायाम करना देवाल इट पास एक और लोंगे इधर आ गए इधर दी खटे तो कराने को हम अधिक सुगलता आवे एक संबंधता तवता आगे नवता सामान्य जो इन्हें को हम लोग किया नहीं का ये वाके में यार सामाजिक नवता तभी मेरे लोग प्रकृति तत्व एक बात कर लेकिन अभी संपूर्ण प्रकृति तत्व एक बात कराने को ढक कमा रही ना उस तभी महकिता दुलटा प्रकृति तत्व एक बात कर ला नवता समाज का तकराने हमारे � अपे आयतने अतरम वैद्यनिर्दारी लेदने की नवा एकोलो का उधर ये बागे महेदनिर्दारी नीनवा अनिश्चित कार्यमंडले आ की नवा कार्यालय कांडा यामा की नवा ऐसी अल्लम सहर रोगी इन खाउदे की लवाल आटे मांगी ताने आधा दाखिन लेते अंदर लाने बै अभी हम वो हम सामान विदर सामान्य यूनिफॉर्म में करकीन तमाई एकोलंटे एकोलों के बड़ा कपिया तेरे दुरास्त बाय तेरा इतने अन्य नैतिकर ला अपने सामाने सहोदरे वागे एकोले कपे में दूर अपुतारा सहोदरे हो या लोग वागे खंडाय मापे दिए तो मैं अभी मितने सेवे कराने अतर मापे वाइद्य उर्तिया कुदिये टा रस्सा वाक मितने अतर म करनो आडवी अभी हमों समार सेलों में काम ना है माँ पे स्टाफ के हैं माँ में काम ना है मेडिकल की हिलो इगलों तब पे इकट्ठा बैठा चलना इतने ऐसे मत हमारे यहाँ पे इगलों बड़ा आये हितवाद तेला दिए हैं इतने अत्तर माँ की तरह ने इगलों निवासे दी थी है ना सुबह तक हमारा बड़ा अपने बड़ा मितने ऐतुलते हितवाद ऐनिसा नमूत अत्तरम हम सिद्ध भी नहीं समाहट आपे स्टाफ़ के आयत आप बड़ा गुड़ आपने गुड़ा आप ही तो
ගොඩක් ආදරය කරනවා. අපි සමහර අපේ කැම්පීම ගැන පවා ඇවිල්ලා අහනවා ඔයාලා කාලා බීලා දෙන්නේ ඔයාලා කන්න රස දෙයක් කැමමක් ලැබුණොත් සමහර ඇවිල්ලා අහනවා ඔයාලා මේ ඩොක්ටර් කාලා දෙන්නේ අපි මේ අපි එකට කමුද රස කැමම තියනවාද කමුද කියලා අහනවා. ඒ තරම් ඒගොල්ලෝ හරි හිතනවා. ඉතින් ඒ වගේ මට්ටමක් අපි මෙතන ඇති කරලා තියෙනවා. නමුත් ඇත්තටම කියන්න දුකයි සමහර විට මේ ඔයාලට සමාජයෙන් විතරක් නෙමෙයි දැන් සමාජයෙන් නම් ඇත්තටම මේ වගේ මානසික රෝගීන් කණ්ඩායමක් කිව්වම එයාලා හිතන්නේ මේගොල්ලෝ මේ කිසිම හරිම අමුතු මේ අමුතු හැඟීමක් අපේ සමාජයේ තියෙන්නේ. ඒගොල්ලෝ හිතන්නේ ඒගොල්ලෝ හරිම භයානක කණ්ඩායමක් කියලා. ඉතින් ඇත්තටම එහෙම තත්ත්වයක් නැහැ. ඒක ඉතින් අමුතුන් කියන දෙයක් නැහැ. ඒක තමන්ගේ පවුලේ අය පවා එහෙමයි. මොකද මේගොල්ලෝ ඉතාම කලබලකාරී තත්ත්වයක් සම්මත. ඒ කියන්නේ දෙමාපියෝ දන්නා දෙමාපියෝ සහෝදරයෝ ඒගොල්ලෝ ඉතා කලබලකාරී මට්ටමක ඉන්න අවස්ථාවනේ අඳුරගත්තේ. ඉතින් අන්න ඒ වෙලාවට ඒ එහෙම වෙලාවේදී ඒගොල්ලෝ කරන කලබලකාරී දේවල් සමහරට ගොඩක් දේපහානි කරනවා දෙමාපියන්ට හිරිහැර කරනවා. ඉතින් ඒගොල්ලන්ගේ පොඩි තරහ පෛරයකුත් තියෙනවා සමහරට තමන්ගේ දරුවා වුණා. ඉතින් අන්න ඒ වගේ තත්ත්වයක් උඩ ඒගොල්ලෝ නැවතත් මේක බාර ගන්නත් අකමැති වගේ මට්ටමකුත් තියෙනවා. ඉතින් එහෙම තියෙද්දී අපි සමාජයෙන් අපි බලාපොරොත්තු වෙන්න බෑ. මොකද ගෙදර සමාජයේ ඒ වගේ කටයුතු කරනකොට තමයි සහෝදර සහෝදර දෙමාපියත් ඒ විදිහට කරද්දී සමාජය ඊටත් වඩා වෙනස්කම් කරනවා. ඉතින් අපිට වෙන්න ඕනේ ඇත්තටම මේ කණ්ඩායම අපි වගේම හොඳට උගත් සාමාන්‍ය විදිහට රැකියාවල් කරපු අපි වගේම අපේ දෙමාපියෝ අපේ දරුවෝ වගේම සහෝදර සහෝදරියෝ සමාජයට අද දින මේ විදිහට අපි සමාජයට අපේ කාඩ් කවුරුත් මේ විදිහට ඉතිරි මේ වගේ ආයතන වලට එන්න පුළුවන්. ඉතින් මට කියන්න තියෙන එකම දේ අපි ඒ කණ්ඩායම ඒගොල්ලෝ මානසිකව හදිසි අවස්ථාවකදී මානසික මොලේ තියෙන හෝමෝන් වල අසමතුලිතතාවයක් නිසා සහ ජානමය සහ පාරිසරික ප්‍රශ්න හින්දා මේ වගේ රෝගීත්වයකට පත් වුණා. යම්කිසි කාලෙකින් සමහර කාලෙකදී යාලා හොඳට හිටියා අතරමගේ කාලේදී ඒ වගේ රෝගීත්වයකට පත් වුණා. නැවතත් ඒගොල්ලෝ ධාම ප්‍රකෘති තත්ත්වයට නැතත් සාමාන්‍ය රාජකාරී කටයුතු නැවතත් කරගෙන තමන්ගේ වැඩ කටයුතු දෙදිනලා හරියට කරගෙන සමාජයට නැවතත් වැඩදායක පුද්ගලයන් විදියට ඒගොල්ලෝ සමාජයට සේවයක් කරන්න පුළුවන් කණ්ඩායම. අපි ඒක මතක තියාගන්න ඕන හැම වෙලේම. මට ඕනේ අන්න ඒ අවස්ථාව ඔබතුමාලා මේ අවස්ථාවේ මෙතනට පැමිණිලා ඒගොල්ලන්ට ඇත්තටම ආහාර පාන අපි සියල්ලන්ට ආහාර පාන ඒ වගේම බඩු බාන්න ඊට අමතරව ඒගොල්ලන්ගේ සතුට මානසික සුවය සම්බන්ධව ගොඩාක් ක්‍රියාකාරකම් කරන්න කැමති වෙලා පැමිණිලා තියෙනවා. ඉතින් ඒ ගැන අපි ගොඩාක් සන්තෝසයි. ඊට කලිනුත් ඔයගොල්ලෝ ඇවිල්ලා ඒගොල්ලෝ ගොඩාක් සතුට කරලා ගියා. ඇත්තටම ඒගොල්ලෝ ඉතාම සන්තෝෂ නම් හැමදාම මතක් කරනවා ඒ කණ්ඩායම ඇවිල්ලා අපි ගොඩාක් සන්තෝෂයෙන් හිටියා කියලා. ඉතින් අපිට ඕනේ ඇත්තටම ඒගොල්ලෝ අර මේ වගේ අපේ සමාජයේද ඒගොල්ලෝ ගැන දැනුවත් කිරීමක් කරලා ඒගොල්ලෝ අපි වගේම සාමාන්‍ය කට්ටියක් කියලා දැනුවත් කිරීමක් කරලා ඒගොල්ලෝ නැවත වතාවක් සාමාන්‍ය විදිහට අපේ සමාජයෙන් පිළිගන්න කියන එක. හැම වෙලේම ඒගොල්ලන්ට ගොඩක් ආදරෙන් කතා කරන්න ආදරේ දෙන්න ඒගොල්ලෝ අපි වගේම ආදරේ ලබන්න කැමති අය සමහර විට අපිට වඩා සංවේදී වැඩිකම හින්දා තමයි ඒගොල්ලෝ මේ වගේ තත්ත්වයක් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් එයාලගේ කුඩා කාලේ කියන්නේ මම කෙටියෙන් කියන්නම් දැන් අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ මේ කාලේ 2030 වෙනකොට බෝ නොවන රෝග අතර ඉහළටම එන්න යොමු වෙලා තියෙන මානසික රෝග. ඒක තමයි තියෙන අපිට ලොකුම ගැටලුව. ඉතින් අපි මේ රජයෙන් සහ මේ වගේ ආයතන වලින් ගොඩාක් දැනුවත් වීම අපි පාසල් වලට එක ආයතන වලට එහෙම නැත්නම් මහල් නිවාස අනාථ නිවාස ඒ හැම තැන් වලටම ගිහිල්ලා මේගොල්ලෝ දැනුවත් වීම කරන්නේ ඔය දැන් මානසික ආතතිය කියන එක 2030 වෙනකොට ඉතාම ඉහළ මට්ටමකට එන අවස්ථාවක් තියෙනවා. ඉතින් අපි මේක නවත්ත ගන්න ප්‍රිවෙන්ට් කරන්න තමයි අපි මේ කරන උත්සාහය කරන්නේ. මොකද දැන් අපි මේ වගේ රෝගීන් වුණාට පස්සේ අපි මේ වගේ මීඩියම් ස්ටේ එක තියාගෙන මේගොල්ලෝ ප්‍රතිකාර කරලා එළියට දානට වඩා අපිට මේක නවත්ත ගන්න පුළුවන් නම් ඉතාම වටිනවා. අඩු කර ගන්න පුළුවන් නම් ඉතින් ඒක තමයි මේ අපි දරන උත්සාහය. විශේෂයෙන් අපේ කණ්ඩායමට කියන්න ඕනි අපේ දරුවෙක්ගේ උපතේ සිට අවුරුදු 5ක් දක්වා කියන එක අපි සමහරට ඒක අතහරින කාලයක්. නමුත් ඒ අවුරුදු 5ක් දක්වා තමයි අපි මොලේ 80% විතර ලොකු වර්ධනයක් සිද්ධ වෙන කාලේ. ශාරීරික සහ මානසිකව. ඉතින් අන්න ඒ කාලේ යහපත් පුරවැසියෙක් බිහි කරන්න නම් ඒ කාලේ යාළට ළමා මනසට ගැළපෙන විදිහට හැම දෙයක්ම කියන්නේ යාළගේ කුසලතා ඒ වගේම යහපත් ගුණාංග හැම දෙයක්ම වර්ධනය කරත් විතරයි ඒගොල්ලෝ සාමාන්‍ය පුරවැසියන් වෙන්නේ. ඉතින් ඒ අවස්ථාවේ අපේ දෙමාපියන්ගේ සහ සමාජයෙන් ඒගොල්ලන්ට අබඩක් සිද්ධ වුණොත් ඒ වගේ දරුවන් තමයි විශාල වශයෙන් මේ වගේ තත්ත්වයකට පත් වෙන්නේ. ඉතින් ඒ ගැන
අපි ගොඩක් සැලකිලිමත් වෙලා අපේ නිවසේ සිටිනවා. අපේ සමාජයත් එක්ක මේ දරුවන්ට යහපත් අනාගතයකට උදව් කරන්න පුළුවන් නම් එච්චරයි වෙන්න ඕනේ. ඉතින් මම හිතන්නේ ඔබතුමාන්නට ඉගෙන විශේෂ තවත් අවශ්‍යතාවය තියෙනවා නම් ප්‍රශ්න තියෙනවා නම් කතා කරන්න. බොහොමත්ම ස්තුතියි මේ වැඩසටහනට අද පැමිණියා. ලොමාර වැඩ. යන්න තකට. හරි. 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 මම ප්‍රශ්නයක් තියෙනවා. ඒකයි තියෙන ගැටලුව. ඒතර දැන් කඩේ හදුවාම මේ කට්ටිය මේ කඩේ විකුණන්න කෑම හදුවද? දැන් මෙහෙමයි. දැන් අපි මේ වෙලඳ පුංචි වෙලඳ මධ්‍යස්ථානයක් තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන්ට අපි ඒක ආදායම් ලබන්න කියලා නෙමෙයි. විශේෂලා දැන් අපව සමාජගත කරන්න එපා. සාමාන්‍ය විදිහට සමාජගත කරලා ඒගොල්ලෝ සමාජයේ මිනිස්සුත් එක්ක ආශ්‍රය කරන හැටි, කරදෙන කරන්නේ කොහොමද, මුදල් ගන්න කරහන්නේ කොහොමද, හිතවත් කරගන්න කොහොමද? දෙයක් දැන් කෙනෙක් ආවහම අපිට මේ භාණ්ඩයක් විකුණා ගන්න බෑනේ නිකම්ම. හොඳට ආදරෙන් කතා කරලා ඒගොල්ලන්ට ආපහු නැවත එන විදිහට කතා කරලා කරගන්න පුළුවන් වෙන්න එපා. ඉතින් එන්නේ වගේ අපිට සමාජ සම්බන්ධය ඇති කරගන්න තමයි අපි හැම වෙලෙසලක් පටන් ගත්තේ. අතර මේකට අපේ මේ දරුවන්ට කැමවීම හදන්න ගන්න පොඩි කැමතියි. ඒ ගෙදර ගිහිල්ලා හදන්න දෙයක් කිරිබත් කෑල්ලක්, හලප, රොටියක් ඒ වගේ දෙයක් හදලා අපිට ගෙදර ගිහම ඒගොල්ලන්ට නැවත පුංචි හරි ආදායමක් ගන්න දෙයක් හදන්න කියලා දෙන්න එපා. ඒකට තමයි අපි වෙලෙසල දැම්මේ. ඒතකොට අපි කැමවීම හදන්නේ ප්‍රෝගින් එක අපිත් එකතු වෙලා ස්ටාෆ් එකත් එකතු වෙලා. ඉතින් එම හැදුවට ඇත්තටම දැන් මේ තියෙන අර සෝෂල් ස්ටිග්මා එක, ඒ කියන්නේ ඒගොල්ලෝ පේෂන්ලා හැදුවා කියන මතේට ඒගොල්ලෝ චුට්ටක් අකමැති කෑම බීම ගන්න කියලා අල්ලලා අතන දුන්නොත් කෑම ගන්න කැමති නැහැ. නමුත් අපි අර මට පේනවා දැන් අපි කොහේ ට්‍රිප් එකක් යනකොට අපි පාර දිගේ තියෙන වඩේ කනවා, රොටි කනවා, ඒවා මොන ජරා විදිහට හදනවද, මොන තරම් අපිරිසිදුද හදනවද කියලා කවුරුත් දන්නේ නැහැ. නමුත් අපි කනවනේ, අපි පවා කනවා. ඉතින් නමුත් මෙහෙම තැනක අර මේ මානසික රෝගීන් කියලා නමක් තියෙන කණ්ඩායමක් හින්දා ඒගොල්ලෝ ටිකක් අතිමදි කරනවා. ඉතින් මට වෙන්න ඕනේ අන්න ඒ තත්ත්වේ නැති කරන්නයි. මම ගොඩක් වෙලාවට සමහරට ඒ ක්ලිනික් එක මෙතන එහා පැත්තේ ක්ලිනික් එකක් තියෙනවා. ඒකට එන අම්මලා තාත්තලා මම ගිහිල්ලා කියනවා ඔයාලා ලොකු උදව්වක් මේ දරුවෝ ඉතින් පිළිසිදුර මේ හදලා තියෙන්නේ ඇවිල්ලා කෑම කන්න කියලා. එතකොට ඒගොල්ලෝ ඇත්තටම එනවා. ඒක ඔයාලා ලොකු සහයෝගයක් කරන්න එහෙම ආවොත් කියලා කිව්වහම අනේ අපිතේ අපි එහෙනම් ඇවිල්ලා තේකක් බීලා යන්නම් අපි මේ හැලප එකක් කන්නම් කියලා එනවා. ඇත්තටම අපි මේ අලුත් පරම්පරාව මේ පරණ පරම්පරාව එහෙම එනවා. ඉතින් ඒකට හරි සන්තෝෂයි. නමුත් ඉතින් අපි ගිහින් හැම වෙලෙම කතා කරන්න ඕනේ. ඉතින් අපිට ඒක තව සමහර ලාර අවස්ථා වැඩි. කවුද ගිහින් කතා කරන්නේ. එහෙම තිබ්බනම් ඒගොල්ලන්ට යොමු කරන්න පුළුවන්. අපිට අපි අපේ රාජකාරීත් එක්ක චුට්ටක් හැම වෙලෙම එකට යොමු වෙන්න අමාරුයි. පේෂන්ට් එහෙම කතා කරන්න තේරෙන්නේ නැහෙනි. ඒකයි. ඉතින් මම දැන් හිතුවේ වෙන කර්මාන්තයක් වගේ ඉස්සෙල්ලා කිව්ව විදිහට මම දැන් හිතුවේ පේෂන්ලා හදන දේවල්, ඒ කියන්නේ පොට්ට උඩ මේ මෙට්ට ඊළඟ පොඩි ළමයිගේ ටෙඩි බෙයස්ලා වගේ ටොයිස් ඒ වගේ දේවල් හදලා මෙතන මේ ගන්දන කරන්න දුන්නොත් චුටක් ඊට වඩා ප්‍රතිඵලයක් තියෙයි කියලා. මොකද ඒ වුණාට අපිට තියෙන එකට තියෙන එකම ප්‍රශ්නේ ප්‍රතිපාදන මදි. ඉතින් එහෙම බඩු ගන්න අපිට ප්‍රතිපාදන අඩු වෙන්නේ. මොකද මේකෙන් අපිට ආදායමක් ගන්න කිව්වට විතරක් ආදායමක් නෑ. එහෙම කියලා මුදලකින් කියලා ලොකුට නෑ. අපි ගන්න එකෙන් අපිට ඒ අඩු ටික විතර මූලික ප්‍රතිපාදනයක් තිබ්බොත් අපිට බාණ්ඩ හදලා ඊට පස්සේ කරන්න පුළුවන්. ඊට පස්සේ ඒකෙන් ආදායමක් ගත්තාම මේ ආදායමෙන් අපි කරගන්න වෙනවා. ඒකම ඒකම ආදායම විදිහට අපහු ගන්න වෙනවා. නැතු හැමදාම අපි දැන් අපි විශේෂඥ වෛද්‍යමත් කියන්නේ අපේ ප්‍රදේශ දෙක පාරිනු කියන්නේ පුළුවන් තරම් අපේ ආයතනයේම අපේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන් නම් ඉතින් සමාජයට කරදර නොකර කියන්නේ අපි පුළුවන් තරම් අපේ සමාජයෙන් උදව් කරනවා. අපි කතා කරොත් ඇත්තට මේගොල්ලෝ හැමෝම ගොඩක් උදව් කරන්න එනවා. ඉතින් මේ අපි හැමදාමත් මේ ආර්ථික තත්ත්වය මත කරදර කරන්න බෑනේ පිටමිනිස්සුන්ට. හිතන්නේ අපේ ආයතනයේම අපිට ඒකට ආදායමක් ලබාගෙන මේගොල්ලන්ට ක්‍රියාකාරකම් කරන්න පුළුවන් නම් මම ඒක දිහා වඩා ගොඩක් සතුටුයි. මොකද හැමෝටම කරදර කරන්න අකමැති හැමදාම. ශක්තියස්
Thank you.